ගුරුවරු. ගුරුවරු කියලා කියන්නේ අපි වැඩියෙන්ම ගරු කරන අය. ඒ වගේම සමාජ මාධ්‍ය කියලා කියන්නේ අපි වැඩිපුර මේ දිනවල එහෙම නැත්නම් මේ කාලවකවානුවේ අපි අතර පාවිච්චි වෙන දෙයක්. එතකොට ගුරුවරු සහ සමාජ ජාලා මාධ්‍ය මේ කාලවකවානුවේ ගොඩක් දෙනෙක් විශේෂයෙන්ම පාසල් යන ළමයින්ට ගුරුවරු සහ සමාජ ජාලා මාධ්‍ය කියන දේ සමීප වෙන්න පටන් ගත්තා. විශේෂයෙන්ම ගුරුවරුන්ට සමාජ මාධ්‍ය ජාලා ඔස්සේ තමයි ළමයින්ට උගන්වන්න සිද්ධ වුණේ. මං හිතන්නේ Zoom තාක්ෂණය ඔස්සේ. ඉතින් මොකක්ද මම මේ කියන්න හදන්නේ? සමාජ මාධ්‍ය තුල ලස්සන ටීචර්. ඒ කවුද? මං පෙන්වන්න නම් කියන්නේ නැතුව මේ තමයි අය. අයිබෝවන් දිල්හරා. අයිබෝවන්. අද ඉන්නේ අපි ගොඩක් දෙනෙක් කතා කරන සමාජ මාධ්‍ය වල ගොඩක් දෙනෙක් කතා බහට ලක් වෙන දිල්හාරා ටීචර්. මේ තමයි ගණන් ටීචර්. කොහොම ජීවිතේ? හොඳයි. මේ දවස්වල ක්ලාස් වල වැඩ ටික කරගෙන ඔන්ලයින් මේ ගොඩක් ඔන්ලයින් ඔන්ලයින් වැඩ ටිකත් එක්ක ක්ලාස් වල වැඩ එක්කම තමයි ඉන්නේ. කොහොමද දැන් ළමයෙකුට ඔන්ලයින් උගන්වන එකද ලේසි ළඟට ගිහිල්ලා උගන්වන එකද ලේසි? සාමාන්‍යයෙන් කියන්නේ කොරෝනා එන්න කලින්නේ කලින් තිබ්බේ ෆිසිකලි ක්ලාස්. අපි ක්ලාස් එකට හෝල් එකට ඇවිල්ලා ඉගෙන ගන්න එක. හැබැයි ඊට වඩා කියන්නේ ඕනම දුරපැතිවල ඉන්න ළමයෙක්ට එක කෙනාට සාපේක්ෂ වෙනවා. දුරපැතිවල ඉන්න ළමයෙක්ට වාසි. අර ඉගෙන ගන්න chance එකක් හම්බ වුණා. ඔන්ලයින් එකේදී සමහර ලාවට ළමයි බයයිනේ ළඟට එනකොට ගණන් වරදී එහෙම කියලා බයයි අඩුපාඩු හදාගන්න. මෙතනදී එහෙම නෙමෙයි ළමෙක් බය නැතුව ගණන් වලට උත්සාහ කළා ඔන්ලයින් එක හොඳයි කියලා හිතනවා. අනිත් දෙකටම සාපේක්ෂව ඔන්ලයින් එක ටිකක් වාසියක් තියෙනවා ළමයෙක්ට. හරි. අපි දැන් ඔය උගන්නන කතාව පොඩ්ඩක් පැත්තකින් තියලා අපි ජීවිතය ගැන පොඩ්ඩක් කතා කරමු. කොහෙද ඉස්කෝලේ ගියේ? අම්මා තාත්තා පවුල කට්ටිය කවුද ඉන්නේ? මම මේ කිරිබත්ගොඩ විහාර මහදේවි පාසලට තමයි ගියේ. ඊට පස්සේ විශ්වවිද්‍යාලය බදුල්ල ඌවවෙල්ලස් විශ්වවිද්‍යාලය. පවුලේ තොරතුරු කිව්වොත් ගෙදර අම්මයි තාත්තයි අක්කයි අම්මයි තාත්තයි දෙන්නම පොලිසියේ. තාත්තා නම් දැන් විශ්‍රාමිකයි. අක්කත් අපේ කැම්පස් එකේමයි. බදුල්ල ඌවවෙල්ලස් විශ්වවිද්‍යාලයේමයි අක්කත්. දැන් අම්මයි තාත්තයි පොලිසිය කියලා කිව්වනේ. දැන් පාසල් යන කාලේ සාමාන්‍යයෙන් කියනවා මේ අම්මයි තාත්තයි පොලිසියේ වැඩි සද්ද දාන්න එපා. ගෙදර ගිහලා අම්මට කියනවා. ගෙදර ගිහලා තාත්තට කියනවා. ඒ වගේ ඉස්කෝල යන කාලේ චණ්ඩි කෙල්ලෙක්ද? ඔව් ඇත්තටම ඒ කියන්නේ මං සාමාන්‍යයෙන් කියන්නේ අපේ අක්කා එහෙම නැහැ. අපේ ගෙදර අක්කයි මායි කියන්නේ දෙවිදියා. අක්කා මාරා හිංසකයි. මං එහෙම නැහැ. මං ටිකක් දඟයි. ටිකක් නෙමෙයි සාමාන්‍යයෙන් ගොඩක්ම දඟයි. ගුටි කනවා හැමදාම බැනුම් අහන ගොඩාක් දඟ කරන චරිතයක්. එතකොට අම්මයි තාත්තයි පාව දෙන්නේ නැද්ද? අම්මට කියලා කියනවා තාත්තට කියලා කියනවා අපේ තාත්තා පොලිසියේ ඉන්නේ. එහෙම කියලා කියන්නේ නැහැ. කියන්නේ මට ඒ කියන්නේ මේ කියන්නේ කාවවත් එහෙම කියලා බය කරන එක නෙමෙයි. මම දඟයි මම දඟලනවා. ඊට පස්සේ මේ අර පොලිසියේ කියලා එහෙම ලොකු මේකක් එහෙම තිබුණ නැහැ. අපේ ඉස්කෝලේ හුඟක් මේ එහෙම ළමයි හිටියා මේ යාළුවන්ගෙත් අම්මල තාත්තලා පොලිසියේ හමුදාවේ එහෙම ඉන්නයි හිටියේ. අර එතකොට එහෙම එකක් තිබුණ නැහැ. මං දඟේක අපේ අම්මලට තාත්තලට ප්‍රශ්නයක් වුණා විතරයි. එතකොට දැන් පොලිස් නීතිය ගෙදරට ආවේ නැද්ද? පොලිස් නීතිය මෙහෙමයි. කියන්නේ ඇත්තටම කියන්නේ සැරයි අම්මයි තාත්තයි හුඟක් සැරයි. එහෙම නීතිය කියලා කියන්නේ මං ඇත්තටම කියන්නේ පොඩි කාලේ ඉඳන් මගේ වැඩ ටික කළා. ඉගෙන ගන්නවා එහෙම කරනවා. හැබැයි මං දඟලනවා. දේ දඟලන එක ඉගෙන මොන නීතියකින්වත් නතර කරන්න බැරු ගියා. හරි. දැන් ප්‍රේමතියක්ද? නෑ. හරි. එතකොට ආදර සම්බන්ධතාවයක් තිබිලම නැද්ද? තිබිලා තියෙනවා. තිබිලා තියෙනවා. කොහොමද ආදරේ කියන දේ මිනිස්සුයෙකුට අත්‍යවශ්‍ය දෙයක්ද? ඒ කියන්නේ මෙහෙමයි ආදරේ කියන දේ අම්මගෙන් තාත්තගෙන් හම්බෙනවා, සහෝදරයන්ගෙන් හම්බෙනවා, පවුලයාගෙන් හම්බෙනවා. මං කියන්නේ තරුණ දැන් ඔබ තරුණියක්, තාම තරුණියක්. තරුණියක් විදිහට හැමෝම අහනවනේ කසාද බඳින්න නැද්ද? කොල්ලෙක් නැද්ද? ඇයි පෙම්මතෙක් නැත්තේ ඇයි? කොහොම ප්‍රශ්නේ ඉන්නේ නැද්ද සමාජෙ? තියෙනවා. ඒ කියන්නේ දැන් හුඟක් අය හිතන් ඉන්නේ දැන් මම රින් එකක් දාන් ඉන්නකොට හුඟක් අය හිතන්නේ මැරි කරලා එහෙම කියලා. ඇත්තට මම කියන්නේ මගේ ෆැෂන් එකට කියන්නේ උගන්නනකොට ඒ ෆැෂන් එකට තමයි රින් එක දාන්නේ. අර ආදරය කියලා ගත්තොත් ඇත්තටම ඒ කියන්නේ දැන් තියෙන්නේ ඒ කියන්නේ මට හිතන විදිහට ඒ කියන්නේ මම මුලින් හිතන් හිටියේ අහලා තිබ්බ දේවල් වලින් එළවල් කාලේ අර ආදරය කියලා කියන්නේ හරිම සුන්දර ප්‍රශ්න මුකුත් නැති එහෙම දෙයක් කියලා.
හැබැයි මට පස්සේ තේරුණා ඒක ඇත්තටම එහෙම දෙයක් නෙමෙයි. ඒක වෙනම ප්‍රශ්න පත්‍රයක් කියන එක මට තේරුණා. ඊට පස්සේ කොහොම හරි එලෙවල් කාලේ يعني මම ඒක යොදාගත්තා මගේ වැඩ ටික කරන්න. يعني පාඩම් කරන එක වැඩි කරන්න ඊට පස්සේ තවත් වැඩ කරන්න උනන්දුවක් විදිහට ඒක ගත්තා මිස ඊට පස්සේ ඇත්තටම මේ සම්බන්ධවල තවත් ගොඩක් දේවල් ඕනේ කියන එක මටම තේරුණා. දැන් ඔට ලස්සනයි කියලා කියනවනේ. ඔට ආඩම්බර හිතෙන්නේ නැද්ද එතකොට? නෑ මම ඒ කියන්නේ ලස්සන එහෙම කියලා හිතන්නේ ඒ කියන්නේ මට වැඩේට ඒ කියන්නේ මම උගන්වන දේ මට ඒ කියන්නේ ළමයෙක් ඉස්සරහට ගිහිල්ලා ප්‍රසන්ට් කරන්න මගේ හිතේ හයිය තියෙනවා නම් මම හිතනවා නම් මම ලස්සනයි කියලා මට ඒ ඇති. ඇත්තටම මම ලස්සන වෙන්න ඕනේ. ඒ කියන්නේ තමන්ට තමන් ලස්සනයි නම් එතනින් එහාට කවුරු මොනවා කිව්වත් ප්‍රශ්නයක් නෑ. නෑ. හරි. දැන් ඔය ඔයාගේ ලස්සන කතාවත් එක්ක ඉස්කෝලන කාලේ ඔය තියෙනවනේ අවුරුදු කුමාරි තරඟ ඊට පස්සේ විවිධ දේවලට ඉදිරිපත් වෙන තරඟ ඒවට ගිහිලා තිනවා මං ඉස්කෝලන කාලේ කියන්නේ ගෑල්ලාමෙක් වගේ නෙමෙයි සාමාන්‍යයෙන් කියන්නේ මේ කියන්නේ අවුරුදු උත්සව ඒ මේවට යන්නේ මොනවා හරි කණ්ඩ දෙනවා නම් ඒ වගේ එකකට විතරයි මං සාමාන්‍යයෙන් යන්නේ නැතුව කිසිම මේ හරි අමාරුයි කියන්නේ ගෑල්ලාමෙක් විදිහට ඉන්නේ නැහැ ඒ එම් මොනවා හරි කියන්නේ දඟලට තමයි ඇත්තටම කරන්නේ ඉස්කෝලේ ගිහලා කියන්නේ අවුරුදු උත්සවයට යන්නේ බනිස් කණ්ඩ වගේ එක්ක ගිහිල්ලා ලනුව හිර කරගන්නවා ඒ වගේ ඒවා තමයි තියෙන්නේ අර නිවිච්ච අර තැම්පත් ගෑල්ලා මේකර ඒ විදිහ මේකක් නෑ එහෙම බෑ මට හරි දැන් ඔයා ක්ලාස් කරනකොට කොහෙට හරි යනකොට කවුද වට මේකප් කරන්නේ සාමාන්‍යයෙන් මම්ම තමයි මේකප් ඒ ඔක්කොම කියන්නේ මං කියන්නේ වෙඩින් එකකට යද්දි වුණත් මං මේකප් ඒ කියන්නේ මේ පිටින් එහෙම දාගන්නේ නැහැ මං ජීවිතේ එකපාරයි මේකප් එකක් දාගෙන තියෙන්නේ ඊට පස්සේ මං හිතුවා කවුරුත් මේකප් කරන්න ඕනේ නැහැ මම්ම මේකප් එක දාගන්නවා කියලා දැන් ඔයාගේ ඇඳුමක් ලෑස්ති කරගන්නකොට එහෙම නැත්නම් ඔයාගේ දේවල් ඔයා කොහෙට හරි ගිහලා ගන්නකොට ඔයාලට කවුරු හරි උපදෙස් දෙනවද මෙන්න මේක ගන්න මෙන්න මේක අඳින්න මෙන්න මේ විදිහට අඳින්න කියලා ඔයාලට කවුරු හරි කියනවද ගෙදරින් කියනවා ගෙදරින්වත් ඒ කියන්නේ ඉස්සර වුණත් ඒ කියන්නේ මං අඳින විදිහටවත් කිසිම ඒ කියන්නේ නීතියක් එහෙම කිසිම දෙයක් නැහැ මට ඕන විදිහට මං ආස විදිහට එහෙම ෆැෂන් කරන්න පුළුවන් මං දිගට අඳිනවා කොටට අඳිනවා ක්ලාස් වලට සාමාන්‍යයෙන් සාරි විතරයි අඳින්නේ එහෙම මේ කියන්නේ මම්ම තමයි ගිහින් ගන්නෙත් එහෙනම් මම්ම තමයි කියන්නේ මේ දේවල් වලට මෙහෙම එක හොඳයි කියන එක බලලා කියන්නේ බලනවා ඉතින් ෆොටෝස් බලන කියන්නේ සෝෂල් මීඩියා වල ඉන්ස්ටාග්‍රෑම් මේ එක එක්කෙනාගේ ෆැෂන් මේ දේවල් බලන බලන්නේ නැත්තේ නෑ මම මටම හිතන එක කරනව නෙමෙයි මම එහෙම බලනවා බලලා මේක හොඳයි මේක මෙතනට ගැලපෙනවා කියන එක ඇත්තටම ඒවෙන් තමයි මං හිතන්නේ අදහස් අපි ගන්නෙ දැන් මෙහෙම දෙයක් තියෙනවා ඔයා වගේ ටීචර් කෙනෙක් මං ඉස්කරන කාලේ හිටියා නම් මමත් ගණන් හොඳට ඉගෙන ගන්නවා දැන් ඔයාට ඔය ඔයා ලස්සනට යනවා ක්ලාස් වල ප්‍රසන්න විදියට ඉන්නවා ඔයට පිරණ ළමයිගෙන් අපේ කොල්ලොන්ගෙන් එක එක යෝජනා ඇවිල්ලා නැද්ද එක එක චිට් ඇවිල්ලා නැද්ද නෑ කවමදාකවත් ඒ කියන්නේ පන්ති යන ළමෙක් ඒ කියන්නේ මං ඉස්සලාම් ක්ලාස් පටන් ගත්තේ එළවලු ඉවර වෙච්ච ගම ඒතකොට මං ක්ලාස් ගන්න මට වැඩි අවුරුද්දක් දෙකක් බාල ළමයින්ට එනං ඉස්සලාම් මට ප්‍රශ්න මතුවෙන්න ඕනේ එතන එතන වුණත් පන්ති ඉවර වෙලා ළමෙක් මට වැඳලා යනවා ඇරෙන්න කොයිම වෙලා කවදාකවත් ළමෙක්ගෙන් මට කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ. ඔයා ඒ ළමයින්ට කතා කරන්නේ පුතේ දුවේ කියලානේ. ඔව්. එයාලා ඔයාලට එයාලා සාමාන්‍යයෙන් කතා කරන්නේ අක්කා කියලා කවදාවත් කතා කරලා නැහැ. කවදාකවත් කවුරුත් අක්කා කියලා කතා කරලා නැහැ. දැන් එතකොට ඔයා උගන්වන්න ගන්නවා කියලා කියන්නේ ඔයා ඉස්කෝලන කාලෙත් ළමයිට උගන්වනවා. ඒ කියන්නේ ඔයාගේ පන්ති ඔයාගේ සම වයසට උගන්වනවා. ඉගෙනීම ඉගෙනවීම හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෙමෙයිනේ. ඔයා අර පොඩි කාලේ කාගෙන් හරි ඇහුවාම මම ටීචර් කෙනෙක් වෙනවා. මම ඩොක්ටර් කෙනෙක් වෙනවා. මම ඉංජිනේර් කෙනෙක් වෙනවා. ඔයාගේ පොඩි කාලේ ඉඳන් අදහසක් තිබ්බර කවදා හරි ටීචර් කෙනෙක් වෙනවා කියලා. අදහසක් කියන්නේ අදහසකට වඩා මම පොඩි කාලේ මේ දේවල් කරලා තියෙනවා. ඒ කියන්නේ මම ඉස්කෝලේ එක වසර දෙක වසර වගේ අපි මේ කියන්නේ මං අම්මගේ සාරිය ඇඳගෙන ඉස්කෝලේ ගිහින් ඇවිල්ලා සාරිය මට දැන් අද වුණත් ක්ලාස් වලට කවදාකවත් අම්මා මට සාරිය ඇඳලා නැහැ මම තමයි ඇඳගන්නේ කට්ට විතරක් පොඩ්ඩක් අම්මට කියලා ගා ගන්නවා ඒ අර يعني මම්ම තමයි අඳින්නේ පොඩි කාලේ මං අම්මගේ සාරිය ඇඳගෙන අපි ගෙවල් ගාව හිටිය චුටි මල්ලිගෙන يعني මට වැඩි අවුරුද්දක් වගේ බාල ඇති මේ එයා දැන් ජීවිතුන් අතර නැහැ මේ එයාට මං උගන්වනවා ඒ ළමයාට ගගහා වෙන වෙන උගන්වන්නේ එතන එතකොට ලොකුවට වයිට් බෝඩ් කියලා එකක් තිබුණ නැහැ වයිට් බෝඩ් ආවේ ඊට පස්සේ වයිට් බෝඩ් තිබුණ නැහැ ගෙදර බිත්තියේ ගෙදර يعني ඉස්සරහා මේ බිත්තියේ ගන්න දෙයක් නැහැ චෝක් වලින් يعني බිත්ති දෙකම ඉවරයි චෝක් වලින් පාර යන මිනිස්සුත් බල බල යනවා
එර මං ඉස්සර ඉඳන්ම සාමාන්‍යයෙන් ලැජ්ජාවට කියලා පැත්තකට වෙලා බයෙන් එහෙම නැහැ පාර යන මිනිස්සුත් බල බල යනවා hina aviyan මට ඉතින් අකවන්නේ කියලා මං ඉන්නවට එහෙම අර එහෙම මේකක් නැහැ බය නැහැ සාමාන්‍යයෙන් මං කාටවත් දැන් ඔයාට ජීවිතේ විවිධ අභියෝග ඇවිල්ලා තිනේ ඔයයි අභියෝග වලට මුහුණ දෙන්නේ කොහොමද මං හිතන්නේ මේ බලන් ඉන්නවා ඇති ඔයාගේ ඔයා උගන්වන ළමයි බලන් ඉන්නවා ඇති දෙමව්පිය බලන් ඉන්නවා ඇති ඔයාගේ ජීවිතයේ අත්දැකීමක් අරගෙන ඒ අභියෝග වලට මුහුණ දෙන විදිහක් පොඩ්ඩක් කතා කරමු මගේ මේ කියන්නේ ජීවිතයේ තිබ්බ ලොකුම අභියෝගය තමයි මේ කියන්නේ මම ඒ ලෙවල් වලට අසමත් වෙන එක ෆේල් වෙන එක මං හිතන්නේ ඒ අභියෝග ඒක දින්නට පස්සේ අපිට එතනින් එහා පැත්තට එන දේවල් මැනේජ් කරගන්න පුළුවන් ඕනම දේ ඒක තමයි මගේ ලොකුම මේ වැටීම ඊට පස්සේ මං සාමාන්‍යයෙන් ඉන්ඩිවිජුවල් ගෲප් ක්ලාස් එහෙම ගිය කෙනෙක් නෙමෙයි මම මේ කියන්නේ සාමාන්‍ය ළමයි 1000 2000 ඉන්න පන්තිවල එහෙම තමයි ඉගෙන ගත්තේ මං අද ඒ කියන්නේ දැන් සමහර අය එක එක ඒවා කියනවනේ ඒ කියන්නේ මාත් මේ කොහොමද සමහර අය මම කළා නැති ඩිග්‍රී ඊට පස්සේ මම ඒ ලෙවල් ෆේල් වු හරි එහෙම එහෙම කියලා එක එක කෙනා එක එක ඒවා කියනවා දැන් ඕකට උත්තර දෙන්න ගියොත් මට මගේ වැඩේ කරගන්න වෙලා මදිනේ මං ඒවා ඒ කියන්නේ කමෙන්ට් එක එක කෙනා දාන කමෙන්ට් උනත් එහෙම බලන්නෙත් නෑ බයින්නෙත් නෑ එහෙම මුකුත් නෑ අභියෝග කියන්නේ දැන් YouTube එකෙන් කට්ටිය කියන දැන් එළවලු වලින් පස්සේ YouTube එකෙන් දැන් කට්ටිය කියන දේ වුණත් ලොකු අභියෝගයක් දැන් කෙනෙක් හිතන් ප්ලම් මම වැඩ කරන එක නතර කරයි මම දැන් අවුලෙන් ඉන්නේ ඊට පස්සේ දැන් ඉන්ඩිවිජුවල් ක්ලාස් වලදී සාමාන්‍ය හෝල් ක්ලාස් වලට වඩා ඉන්ඩිවිජුවල් ක්ලාස් වලදී මේ ළමයික මං හරි ක්ලෝස් දර මං කතා කරනවා එතකොට මේ ඒගොල්ලෝ දන්නවා මං හරි විනෝදෙන් ඉන්නේ මොකද ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක මං විතරක් නෙමෙයිනේ ළමයාත් වීඩියෝ එක ඔන් කරන්නේ ඉන්නේ එතකොට එයා මායික තියෙන ප්‍රශ්න වීඩියෝ එක මායික එක ඔන් කරගෙන එයාත් තියෙන ප්‍රශ්න මායික කතා කරනවා ඕන දෙයක් කියනවා ගානක් හදද්දි හරි ගෙදර මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ළමයා කියනවා එතකොට මේ එහෙම මුකුත් මේ වැටීමක් එහෙම නැතුව මෙතෙන්ට ආව නෙමෙයි ගොඩාක් ප්‍රශ්න මැද ඒ ළමයි කියන්නේ කොහොමද මම මෙහෙම ඉන්නේ කියලා තියෙන ප්‍රශ්න වලට කොහොමද ඉන්නේ කියලා මං කියනවා ඒවා ප්‍රශ්නයක් يعني මම ප්‍රශ්නයක් කරගත්තොත් නේ අවුල ඒ දේවල් ඇත්තටම ප්‍රශ්න නෙමෙයි නා يعني මට ඇත්තටම මේ දේවල් ප්‍රශ්න නෙමෙයි මට තරංගයක් තියෙනවා නම් තියෙන්නේ මා එක්ක කවුරු හරි බයිනවා නම් මඩ ගහනවා නම් ඒක ඒ කෙනාටම දවසක එපා වෙනවා ඒකේ සීමාවක් තියෙනවා හැබැයි අපිට අපේ පා වුණොත් එතනින් එහා පැත්තට මුකුත්ම කරන්න බෑනේ එනිසා මං මට ගොඩක් ආදරෙයි මං කරන දේට ගොඩක් ආදරෙයි මට අනිත් අය කියන ඒවා පොඩ්ඩක්වත් දැනෙන්නේ නැහැ දැන් අපි කතා කරන්නේ කමෙන්ට්ස් වැටෙනවා YouTube channel එකට ඊට පස්සේ Facebook post හැදෙනවා දැන් ඔය ඒවට වැඩි රියැක්ට් කරන්න යන්නේ නැහනේ එන දෙයක් ඕන දෙයක් කියපුවෙන් කියලා වා ඉන්නවා ඔයා ඒ ගැන පොඩ්ඩක්වත් බොරි වෙලා නැද්ද කොයිම තැනකදවත් ඔයාට දුක හිතලා නැද්ද මට ඒ කියන්නේ මම වැඩ කරගෙන යනකොට ඒ දේවල් දකින්නකොට කියන්නේ සමහර ලාවට ක්ලාස් එකකට යන්න ඕම් මෙන් තියලා වගේ මොකක් හරි දකින්න. හිතන්නකො දැන් මම ඒක දැකපු ගමන් මම වාණසික වැටුණා නා මල් ළමෙක් ඉස්සරහට ගිහලා උගන්වනකොට ඒ මං ඉන්න කෙනා නෙමෙයිනේ දුක් වෙච්ච හරි අමුතු කෙනෙක්නේ. මං ඒ දේවල් වලින් ඒ කියන්නේ සාමාන්‍ය කෙනෙක් මගේ පොඩි කාලේ ඉඳ තිබ්බ දෙයක් ඒක. ඒ කියන්නේ මම මේ ටියුෂන් වලට ආව නිසා කෘතිමව හදාගත්ත දෙයක් නෙමෙයි. මම පොඩි කාලේ ඉඳන් ඇත්තටම ගොඩාක් දඟයි. එතකොට අර මට කටිය බයින නිසා හරි ගුටි जनप्रिय මිනිස්සු අතර කතා බහට ලක් වෙන කෙනෙක් වෙන්න කියලා ඔයා කවදා හරි ඔය දේවල් පටන් ගත්තද නෑ ඒක ඒ කියන්නේ එහෙම කිව්වොත් වැරදි ඒ කියන්නේ මං කරන දේ ඒ කියන්නේ මට තිබ්බ අරමුණක් තිබ්බා මං අර අපේ ජේෂ්ඨ ගුරුවරු ඒගොල්ලොන්ගේ නිසා මට අරමුණක් තිබ්බා මෙහෙම තැනකට යනවා කියලා හැබැයි අර මෙච්චර අර කෙටි කාලෙකින් මං හිතනවා ඒ කියන්නේ තව මට අත්දැකීම් මදි තව මං ගුරුවරු දිහා බලන් හැදෙන්න ඕනි තව දේවල් එකතු කරගන්න ඕනි මං කියන්නේ දැන් එහෙම මං කියන්නේ මම මේ උඩම තලයකට ගිහිල්ලා දැන් වනුකුත් එහෙම නෙමේ මට තව අඩුපාඩු ඇති මගෙන් වෙන තව ඇති වෙන දේවල් ඒවත් හදාගෙන අර හොඳ ගමනක් එහෙම යන්න තමයි මම ප්ලෑන් කරන්නේ අර එහෙම හිතුවේ නෑ මේ වගේ වෙයි කියන එක ඇත්තටම හිතුවේ නෑ ඒ කියන්නේ අහම්බෙන් වෙච්ච දෙයක් ඒකත් උනේ මං YouTube එක පටන් ගත්තට පස්සේ
YouTube එක වීඩියෝ එකකින් අර කොණ්ඩේ කඩන ඒ වීඩියෝ එකකින් මම ඒක දන්නෙත් මේ ඇත්තටම අපේ අක්ක කිව්වට පස්සේ මේ වීඩියෝ එකක මෙච්චර views ගිහින් තියෙනවා කියන එක දන්නෙත් අක්ක කිව්වට පස්සේ නැත්තම් මම ඒ දන්නෙත් නෑ දැන් තව දෙයක් කාන්තාවක් එහෙම නැත්තම් ටීචර් කෙනෙක් මේ විදිහට සමාජ මාධ්‍ය ඔස්සේ හරි Zoom තාක්ෂණ ඔස්සේ හරි ළමයින්ට උගන්වනකොට එච්චර ජනප්‍රියුනේ නැහනේ දැන් ගොඩක් ජනප්‍රිය වෙලා ඉන්නවා අපේ පිටින් පාර්ශවයේ නැත්තම් සර්ලා සර්ලා ගොඩාක් දෙනෙක් ඉන්නවා හැබැයි ටීචර්ස්ලා මේ විදිහට ගුරුවරියන් මේ විදිහට ජනප්‍රියතාවයට හෝ ළමයි අතර කතා බහට ලක් වෙන්නෝ සමාජය අතර කතා බහට ලක් වෙන්න ලොකු දෙයක් උනේ නැහැ ඔබ හිතන විදිහට ඔබෙන් උන විශේෂත්වයේ මොකක්ද ඒ විදිහට ඔබව මේ විදිහට කතා බහට ලක් වෙන්නේ මම හිතන්නේ يعني මම ඔන්ලයින් එකට ගොඩක් මහන්සි වුණා. අර සාමාන්‍යයෙන් කවුරුත් හිතනවට වඩා ගොඩාක් මහන්සි වුණා. يعني මම කැම්පස් එකේ අන්තිම අවුරුද්දේ එහෙම ඉන්නකොටත් ඒ එක්සෑම් කළෙත් ක්ලාස් එකක් කරලා. ඒ කියන්නේ පාන්දර 4ට ඔන්ලයින් එක කරලා ඊට පස්සේ තමයි මම 9ට විභාගෙ ලියන්නේ. 4 ඉඳන් ක්ලාස් එක 8 වෙනකන් කළා. ඊට පස්සේ 8:30 9ට තමයි මේ විභාගෙට මම ලෑස්ති වෙන්නේ. එහෙම ගොඩාක් ලොකු කැපකිරීමක් කළා. ඒ කියන්නේ ඔයා ඔයාටම කියලා වෙනම ක්‍රමයක් හදාගත්තාද උගන්නන විදිහට? ඔව්. දැන් වුණත් ඒ කියන්නේ මං අර ඉස්සල්ලා මං කළේ අර ළමේට සමහර ලාවට දැන් තියෙන ප්‍රශ්නත් එක්ක ලයිට් ප්‍රශ්න අර ඒ දේවල් ඉස්සල්ලාම නැති වෙන්න වෙලාවක් ගත්තා. ඒ කියන්නේ මං හුඟක් කළා දැන් ඉන්ඩිවිජුවල් ඒවා හැම මං පාන්දර දෙකටත් දාලා කරනවා. පාන්දර දෙක දැන් එක එක්කෙනා නා එක එක ඒවා කියනවා. ඒ වැඩක් නැහැනේ. මේ මං කරන්නේ කියන්නේ ළමයෙක්ට තේරෙන විදිහට. ඒ කියන්නේ අර ආයේ හොයන්න දෙයක් නැති වෙන්න අර තේරෙන විදිහට අර ඒක ඇයි එහෙම වුනේ? නිකන් අර කටපාඩම් කරන මෙතඩ් එක ගන්නෙ මේ. එයා ඒ පාඩම ඉගෙන ගත්තාම එයාට පාරේ අනේන ගමන් හරි වෙන මොකක් හරි වැඩක් කරන ගමන් හරි ඇත්තටම මොකක් හරි පාඩමක් පුළුවන් නම් ඒක තනියෙන් මතක් කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඉස්සර මං ඉගෙන ගන්න කාලේ මං ඉගෙන ගන්න ගොඩක් try කළේ. කියන්නේ දැන් හිතන්නකෝ සර් පරක් වෙලාවක මගේ ඇත්තම එහෙම හීනයක් තිබ්බා. සර් පරක් වෙලා ආවොත් මගේ ඉස්සෙල්ලාම ඇති වෙච්ච දේ ඒක තමයි. සර් පරක් වෙලා ආවොත් දැන් මට class වල කියන්නේ දැන් මම second try කරනකොට මට මේ ලකුණු තියෙනවා සාමාන්‍යයෙන් මේ පන්තියේ වැඩිම ලකුණු තියෙනවා. ඒකට මට හීනයක් තිබ්බා මේ සර් පරක් වෙලා ආවොත් කොහොමද නිකන් දවසක මට උගන්වන්නේ කියලා කිව්වොත් වගේ එකක්. එහෙම හීනයක් තිබ්බා. ඒක තමයි මගේ තිබ්බ එක එක දේවල් තිබ්බා. ඒකත් එක මේ දෙයක්. ඔව්. දැන් එහෙම වුණොත් එහෙම සාමාන්‍ය කී දවවා වැඩිම ලකුණු ගන්නවා ගණන් වලට. එතකොට ඔයාට සාමාන්‍යයෙන් ටීචර් පොත් බලන්න දෙනවා සර් හරි මැඩම් හරි පොත් බලන්න දෙනවා ඔයාට උගන්වපු. එතකොට පන්තියේ ළමයි කියලා නැද්ද? මොකද ඔච්චර මුට්ටි අල්ලන්නේ? මොකද ඔච්චර ටීචර් පස්සෙන් යන්නේ එහෙම කියලා නැද්ද? නෑ. මම ඒ කියන්නේ හොඳක් ඇහුවත් අහන්නේ සාමාන්‍යයෙන් මැත්ස් ටීචර්ගෙන් විතරයි. අනිත් අය ඔක්කොම මට බයිනවා. මට ඉතිහාස මං ඔලල් කාලේ ඒ කියන්නේ 10 වසරේම මේ ඉතිහාසයේට ලකුණු 30 ගානක්. මුලින්ම මේ 10 වසරේ මේ ෆස්ට් ටර්ම් ටෙස්ට් එකේ 30 ගානක්. අය පාඩම් කරන්නේ නෑ මට. මට ගණන් විද්‍යාවයි විතරයි තියෙන්නේ. අය පාඩම් කරන්නේ නෑ. ඊට පස්සේ මේ බයිනවා ඉතින් අයි මේවා කරන්නේ නැත්තේ. එහෙම එහෙම කියලා බයිනවා. ඊට පස්සේ ඔලල් ලියනකොට නම් එකක් ගත්තා. ඒවට මේ අර එහෙම කරන්නේ නැහැ කවුරුත් එහෙම මුට්ටි අල්ලනවා කියන්නේ නැහැ මම අර ඒ දෙයට ආසයි කියලා දන්නවා ලකුණු ගන්න ඒ දෙයට ආස නිසා මුට්ටි අල්ලීමක් නැහැ මොකද මම තමයි කියන්නේ දඟ වැඩ මොක් කර කළත් මම තමයි කරන්නේ සාමාන්‍යයෙන් ඒකෙත් ෆස්ට් ඉන්නවා ඒකෙත් ෆස්ට් මම හරි අපි දරණි කතාබහත් මෙතනින් අවසන් කරන්න තමයි සූදානම් වෙලා ඉන්නේ අවසාන වශයෙන් දිල්හාරා සාමාන්‍යයෙන් කියනවනේ මැත්ස් අමාරුයි ඒ ලෙවල් වලට තෝරගන්න එපා ඊට පස්සේ මුල ඉඳන් අල්ල ගන්න බැරුණොත් එහෙම අල්ල ගන්නම බෑ. ඇත්තද මේ කතාව? මට අවසාන වශයෙන් මේ කතාව කියන්න. ඇත්තටම يعني හිතේ උනන්දුව තියනවා නම් මහන්සි වෙලා කරනවා නම් මැත්ස් කියන්නේ මන් දගින විදිහට ආර්ට් මට නම් ඇත්තටම මං කොයි මලාගත් ආර්ට් කොමර්ස් පහලට දාලා කතා කරන්න කෙනෙක් නෙවෙයි. මට බෑ ඉතින්. එහෙම පාඩම් කර පාඩම් ගන්න බෑ. සිංහල කිව්වහම අම්මෝ වගේ එකක් මට. හරිද? ඊට පස්සේ ඉතිහාසය කොච්චර තියෙනවද? ඕ, ඒ කියන්නේ එක එක යුගවල අනුරාධපුරයේ පොළොන්නරුව මට හතරවෙනි පරාක්‍රම බව මට ඔක්කොම එක වගේ. ඒ නිසා මේ කියන්නේ මං හිතන්නේ ඕනම ළමෙක්ට මැච් කරන්න පුළුවන්. මට පුළුවන් වුණා නම් මට ඒ පාඩම් කරගන්නත් බෑනේ. අර ළමයින්ට හිතලා මේ අලුත් දෙයක් කරනවා නම් ඇත්තටම ඕන කෙනෙක්ට මැච් කරන්න පුළුවන්. ඒක කියන්නේ අර තමන්ගේ හිත පුළුවන් කියන එකෙන් මහන්සි වෙන්න නම් ඕනේ අංක එක මහන්සි වෙන්න ඕනේ පුළුවන් කියන එකෙන් වැඩ කළොත් ඇත්තටම අර බැහැ කියලා හිතුවොත් එම් මුකුත් බැරි වෙනවා
පුළුවන් කියලා හිතලා හරියට තෝරගෙන සබ්ජෙක්ට් තුනට ගුරුවරු තුන් දෙනෙක් හරියටම තෝරගෙන පිළිවෙලට වැඩ කළොත් පුළුවන් ලේසිම විශේෂය කියන්නේ අමාරුම නෙමෙයි සාමාන්‍ය සමහර අය අමාරුම කියන්නේ අර මං හිතන්නේ මේ වගේ කියන්නේ කවුරු හරි මේකට අමාරුම විශේෂය කියලා තියෙන්නේ තව කවුරු හරි ඇවිල්ලා කරලා හොඳ මේකක් ගත්තත් එහෙම ඉරිසියාවට වගේ අර සමාජයෙන් අදපු දෙයක්නේ සමාජයෙන් හදන දේවල් කොයිම වෙලාවකවත් හරිම දේවල් නෙමෙයි ඒකේ අනිත් පැත්ත තමයි මං හිතන්නේ හරි ඒ නිසා මේ අමාරුම විශේෂ නෙමෙයි මේක තමයි ලේසිම විශේෂය ඔව් ඒ කියන්නේ දිල්හර ටීචර් ඉතින් බොහොම ස්තුතියි අදවසේදී දරණිත් එක්ක මේ විදිහට කතා බහට එකතු වුණාට අපිත් එක්ක අපි බලාපොරොත්තු වෙනවා ඔබේ ඉදිරි අනාගත කටයුතු සියල්ලම සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියලා එහෙනම් බොහොම ස්තුතියි අයිබෝ අයිබෝ